Ebato, technology, travel and retail. Hi, අපි ඉස්සෙල්ලම තායිලන්ඩ් එනවා කියලා කිව්වම අපි හිතුවේ තනියම එනවා කියලා. ඒත් ඒක කරන්න අමාරු වැඩක්. ඒක හින්දා අපි හුඟක් ඒජන්සිස් හෙව්වා. අන්තිමට හොයලා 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 අපි ඩිසයිඩ් කරා එබාටෝ ට්‍රැවල් ඒජන්සි එකත් එක්ක එනවා කියලා. මොකද ඒක ලොකු කන්වීනියන්ස් එකක් අපිට. මොකද අපි තනියම එනවට වඩා කවුරු හරි ටුවර් ගයිඩ් කෙනෙක් එක්ක එන එක අපිට මාරම ලේසි. අපි හිතනවා ඒක අපි ගත්ත හොඳම ඩිසිෂන් එක කියලා. මොකද අපි වෙන රටකට යද්දි අපි මුකුත්ම දේවල් දන්නේ නැහැ. ඒ ටුවර් ගයිඩ් කෙනෙක් එක්ක යද්දි අපි දන්නවා ඒගොල්ලන් අපිට දේවල් කියලා දෙනවා. ඒකෙන් අපිට ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වුණා වගේම අපේ මේ ටුවර් එක හොඳටම ප්ලෑන් කරගන්න අපිට මාරම සපෝට් එකක් දුන්නා. අපි දන්නේ නැති දේවල් කියලා දුන්නා. අපි සමහර වෙලාවට අපි තනියම ගියොත් අපි හුඟක් කාලය ගන්නවා දේවල් හොයාගන්න. ඒ ට්‍රැවල් ඒජන්සි එක එක්ක ගියාම අපිට ඒ දේවල් මාර විදියට පහසු වුණා. අනිත් එක මේ පැකේජ් එකට මාරම වර්ත්. අපි ලොකු එක්ස්පීරියන්ස් එකක් ගත්තා. හොඳටම අපි සතුටු වුණා. ඒක හින්දා මම එබාටෝ ට්‍රැවල් ඒජන්සි එක හැමෝටම කියනවා තෝරගන්න කියලා තායිලන්ඩ් යද්දි. Thank you so much. Ebato, technology, travel and retail.